හැම කාන්තාවක්ම හරිම උනන්දුයි තමන්ගේ ඇයිබම ලස්සනට තියාගන්න. ඒ නිසා ඔවුන් හරිම අපහසුවෙන් ට්‍රිස් කරනවා, ත්‍රෙඩ් කරනවා, නැත්නම් වැක්ස් කරනවා. ෆ්ලෝලෙස් බ්‍රෝස් කිසිදු අපහසුතාවයකින් තොරව ඇයිබම සකසන්න. ලෝ ප්‍රථම වරට රන් ආලේපිත නිපයුමකින් ෆ්ලෝලෙස් බ්‍රෝස් එක හරියට පැන්සලක් වගේ ඉරේසයකින් රෝම ඉවත් කරනවා වගේ පහසුයි. වැඩිපුර ඇහිබම වැවිලා තියෙනවා දැක්ක ගමන්ම රිමූව් කරන්න පුළුවන්. ෆ්ලෝලෙස් බ්‍රෝස් ඇහිබැම පිළිවෙලට අලංකාරව හැඩ කරන්න. නවීන ජර්මානු තාක්ෂණයේ නිෂ්පාදිත රේසරය රෝම මුලින්ම ඉවත් කරයි. ඔබට අවශ්‍ය හැඩයට හැසිරවීම ඉතාම පහසුයි. ඇහිබැම ඉහළ, ඇහිබැම පහළ නැත්නම් නළල. මට තියෙන හරි සංවේදී සමක්. මේක මට ගැලපෙන්නේ ඒකයි. ඝනව වැවී තිබුණත් ඉවත් කරන්න පහසුයි. සමට කිසි හානියක් නැහැ, සීරීමක් නැහැ. කැරට් 18 රන් ආලේපිත රේසරය නිසා ඕනෑම සමක් මතු පිට සුමුදුව ක්‍රියා කරයි. ෆෝලෙස් බ්‍රෝස් දිනපතා ඉතා ඉක්මනින් සරලව සහ පහසුවෙන් ඇහිබැම සැකසීම සඳහා නිෂ්පාදිත විශිෂ්ටතම උපකරණයක් බව සහතිකයි. සලාන් වල කාලය ගත කරන කරදරේ ඉවරයි. මේක ඉතා සරලයි. රේසරයේ සමග LED ලයිට් එකක් සවිකර ඇති නිසා අනවශ්‍ය රෝම පැහැදිලිව පෙනේ. යන තැන හෑන්ඩ් බෑග් එකේ දමාගෙන යන්න. අවශ්‍ය විට පාවිච්චි කරන්න. අවශ්‍ය ඕනම වෙලාවක හදිසියේ ගමනක් යන්න ලෑස්ති වෙලා වුණත් දැන් මටම කරගන්න පුළුවන්. ෆ්ලෝලෙස් බ්‍රෝස් අයිබ්‍රෝස් රිමූවර්. සීරීමක් කැපීමක් නැහැ. සමට ඉතා ආරක්ෂාකාරී. ඒක රිදෙන්නේ නැහැ. හසුරවන්නත් ලේසි. ඉක්මන් ආරක්ෂාකාරී. ඇත්තටම මට නම් මේක නියමයි. සුන්දරව පහසුවෙන් ඇහිබම සකසන්න. ෆ්ලෝලෙස් බ්‍රෝස්. ඔබ දැම්ම ෆ්ලෝලෙස් බ්‍රෝස් එකක් ඇනවුම් කරන්න. දැම්ම අමතන්න 2737373. ෆ්ලෝලෙස් බ්‍රෝස් ටෙලිසීන් වෙතින්ම පමණයි. ටෙලිසීන් your smart choice.